හායි සුබ දවසක් ඔයාලට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි බලමු 2026 අවුරුද්දට මං මගේ ජර්නල් බුක් එක සෙටප් කරගත්තේ කොහොමද කියලා. ඉතින් මම ජර්නල් බුක් එක හදන්න අරගත්තේ ඩයරි බුක් එකක්. මේක ඔයගොල්ලන්ට ජර්නලින් වලටම තියෙන පොතක් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා ළඟ තියෙන ඕනම පොතක් අරගෙන ඔයාලට ඩෙකරේට් කරගන්න පුළුවන්. ඉතින් මම ගත්තේ ඩයරි එකක් විදිහට තිබ්බ පොතක්. මං ඉතින් ඒකේ කවර් එකට කැමති වුණා. මොකද ඒක ලෙදර් කවර් එකක් තියෙනවා. ඉතින් මං හිතුවා ඒක කාලයක් පාවිච්චි කරන නිසා ඒ කවර් එක තියෙන නිසා ඒ පොත හොඳයි කියලා. මං මුලින්ම කරේ පොතේ කවර් එක ඩෙකරේට් කරගත්ත එක. බ්ලැක් කලර් කවර් එකක් තියෙන නිසා මං හිතුවා ඒකට කවර් කරලා වෙනම ඩෙකරේට් කරන්න නැතුව මේ කවර් එක උඩින්ම මගේ ළඟ තියෙන ස්ටිකර්ස් වලින් කවර් එක ඩෙකරේට් කරගන්නවා කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මගේ ජර්නල් බුක් එකේ බුක් සෙටප් එකේ පාර්ට් 1 වීඩියෝ එක අරන් ආවේ. හරිම පුංචි වීඩියෝ එකක්. ඉතින් අපි ඉක්මනටම පාර්ට් 2 වීඩියෝ එකෙන් එකතු වෙමු.